සුබ දවසක් සියලු දෙනාටම. ICT for you ඉතින් අදත් ඔන්න අලුත් වීඩියෝ එකක් රැගෙන එනවා. මේ වීඩියෝ එකේ ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ JIT විභාගය සම්බන්ධයෙන්. General Information Technology. එහෙම නැත්නම් අපි එකට කියනවා සාමාන්‍ය තොරතුරු තාක්ෂණය. මම හිතන්නේ මේකට සම්බන්ධ දුරදරුවන් දන්නවා. දැනටමත් ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව මගින් ලිපියක් නිකුත් කරලා තියෙනවා. සාමාන්‍ය තොරතුරු තාක්ෂණ විභාගය තියන්න ඕන වසර වල ටික. ඒ කියන්නේ 2019, 2020, 2021 සහ 2022. ඒ කියන්නේ 2023 අපොස උසස් පෙළ ලියපු දුරදරුවන් සඳහා. ඒතර මේක ලිඛිත පරීක්ෂණයක් විදිහට තියෙන්නේ මාර්තු මාස 18 වන සෙනසුරාදා. නමුත් මේක අපි දන්නවා පසුගිය වසරයක ඔන්ලයින් විදිහට තිබුණා. නමුත් රටේ තිබුණ අයහපත් වාතාවරණය හේතුවෙන් ඒක ඇන හිටියා. ඒ නිසා නැවත වතාවක් මේ අතපසු වූ වසරයන් කීපය සඳහා ලිඛිත පරීක්ෂණයක් පැවැත්වෙනවා. අපි බලමු මේ JIT කියන විෂයට මොනවද තියෙන පාඩම් කොටස් ටික කියලා. මෙතනදී පළවෙනි පාඩම විදිහට අරන් තියෙන්නේ පරිගණකයේ තැනුම් ඒකක රූප සටහන් ඇසුරෙන් පරිගණක පද්ධතිය විස්තර කරයි. එතකොට මෙතනදී පරිගණක පද්ධතිය සංකල්පය, හැඳින්වීම, සංරචක, ඒව දුඩාංග මෘදුකාංග කියලා ගන්නවා. ඊළඟට පරිගණකයේ තැනුම් ඒකක ටික තියෙනවා. එතනදී ආදානය, ALU, AU ප්‍රතිදානය ඒ ටික සම්බන්ධ වෙනවා. දත්ත තොරතුරු කතා කරනවා. ගුණාත්මක තොරතුරු ලක්ෂණ ටික තියෙනවා. ඒ වගේමයි ඒක දෙවෙනි කොටසේදී පුද්ගල පරිගණක දුඩාංග පිරිවිතර ටික සම්බන්ධව කතා කරනවා. සකසනය, මතකය, දුඩ තැටිය, මව්පොරුව, කෙවෙනි, චිප්සෙට් තිරය නැත්නම් මොනිටර් එක, චිත්‍රක සැකසුම් ඒකකය. ඊළඟට තියෙනවා පුද්ගල පරිගණක සඳහා මෘදුකාංග පිරිවිතර, මෙහෙයුම් පද්ධතිය, යෙදුම් මෘදුකාංග, උපයෝගිතා මෘදුකාංග. හොඳයි, මේකෙදී අපි ඉගෙනුම් පළලස ගත්තොත් එහෙම 1.1 කියන කොටසේදී අපි සාකච්ඡා කරනවා පරිගණකයේ තැනුම් ඒකකයේදී පද්ධතියක් නිර්වචනය කරන්නේ කොහොමද? පරිගණක පද්ධතියක් ලෙස හඳුනාගන්නේ කොහොමද? පරිගණක පද්ධතියක සංරචකයන් මොනවද? දුඩාංග ලයිස්තු, ඊට පස්සේ පර්යන්ත උපාංග, ආදාන ප්‍රතිදාන වෙනකොට හඳුනාගන්නේ කොහොමද? මෘදුකාංග ලයිස්තුගත කරන්න තියෙනවා. ඊළඟට තැනුම් ඒකක රූප සටහන් මගින් විස්තර කරනවා. පරිගණකයේ සංරචක කෙටියෙන් හඳුන්වන්න තියෙනවා. දත්ත තොරතුරු උදාහරණ සහිතව පෙන්වන්න තියෙනවා. සහ ගුණාත්මක තොරතුරු ලක්ෂණ, ගති ලක්ෂණ සම්බන්ධයෙන් කෙටි විස්තරයක් සපයනවා. ඊළඟට මේ 1.2 කියන කොටසේ පුද්ගල පරිගණකවල පිරිවිතර හඳුනාගන්නේ කියනකොට අපි දන්නවා ඒකෙදී අවශ්‍යතාවයට අදාළ සහ මූල්‍යමය හැකියාවට අනුව සුදුසු පුද්ගල පරිගණක පිරිවිතර හඳුනාගෙන තෝරාගෙන ඒවා මිලදී අරගන්නවා. පරිගණකයේ උපාංගවල පිරිවිතර සකස් කරනවා සහ පරිශීලකයාගේ අවශ්‍යතාවයට අදාළව මෘදුකාංග තෝරගන්නවා. අපි බලමු ඒක ඉංග්‍රීසි වලින් කොහොමද තියෙන්නේ කියලා. Competency 1.1 describes the computer as a system using a block diagram. Now here are the content. System concept, introduction to computer, components of a computer. It is divided by two, hardware and software. Block diagram of a computer, input, process, ALU, CU, output, memory, storage, flow and data control, instruction on components, data and information, attributes of quality information. Now here are the learning outcomes. Define a system. Identifies computer as a system. Recognize computer as a component of a system. List and describe the hardware components of a computer. Another one, list and briefly describe the types of software, block diagram of a computer and names these computer components. Briefly explain each component of a computer. Distinguishes data and information with example. Names and briefly describes attribute of quality in format. Right, now here is the 1.2 identifies the specification of
personal computers. Right, now here is the content: hardware specifications of personal computer, processor, memory, hard disk, motherboard, ports, chipset, display, GPU. GPU means graphics processing unit, software specifications of a computer, operating system, application software and utility software. Okay, now this is the learning outcomes. Identifies and select specifications of a personal computer according to requirements and affordability. Prepare specification of computers and peripheral devices. Select software according to user requirements. Now here are the first lesson content. හොඳයි, අපි ඊළඟට බලමු දෙවෙනි පාඩමේදී අපි කතා කරනවා පරිගණකයේ තුල දත්ත නිරූපණය වන ආකාරය. ඒතර ඒක සංඛ්‍යා පද්ධතිය කරන දශමය, ද්විමය, ශත දශමය ඒ වගේ දේවල්. ඒතර මෙතනදී පරිවර්තනය සඳහා අදාළ ක්‍රමවේදය ගැන කතා කරනවා. දශම සංඛ්‍යා ද්විමය සංඛ්‍යාවලට සහ ද්විමය සංඛ්‍යා දශම සංඛ්‍යාවට පරිවර්තනය කරනවා. ඒතර මෙතනදී ඉගෙනුම් ඵල ගත්තොත් එහෙම ස්ථානීයගේ මොහොනත්තාගේ හා වටිනාකම් කියන කරුණු සාකච්ඡා කරනවා. පරිගණකයේ තුල සංඛ්‍යා පද්ධති භාවිතය කරන්නේ කොහොමද? දශමයේ සංඛ්‍යා ද්විමය සංඛ්‍යාවට, ද්විමය සංඛ්‍යා දශම සංඛ්‍යාවට පරිවර්තනය කරන්නේ කොහොමද කියලා මේකෙදි කියා දෙනවා. Competency 2 describes the data representation used in computers and the related fundamental concepts. Now here is the contents of that lesson. Now here number systems: decimal, binary and hexadecimal. Relevant methods of conversion: positive integers only, decimal to binary and binary to decimal. Now here are the learning outcomes. Describes the number systems in term of base value, place value and weight. Identifies the usage of number system in computer. Converts decimal number into binary. Converts binary number into decimal. හොඳයි, අපි බලමු මේකේ දෙවෙනි එක 2 මූලික බූලියානු තාර්කික හඳුනා ගනී. එතනදී අපි දන්නවා මූලික බූලියානු තාර්කික ක්‍රම තමයි and or not එක. ඉතින් මෙතනදී මූලික බූලියානු කාරක සඳහා සත්‍යතාව වගන්නේ කොහොමද සහ බූලියානු ප්‍රකාශන සඳහා අපි ඒකට දීලා තියෙන ප්‍රකාශනයට සත්‍යතාවයක් වකුවක් අනින්නේ කොහොමද කියන එක අපි ඉගෙන ගන්නවා. 2.2 identifies basic boolean operators. Basic boolean operators are and or not. Now learning outcomes are: drawing truth table for basic boolean operators and draw truth tables for given boolean expressions. Right. 2.3 විවිධ අනුලක්ෂණ නිරූපණය හා ඒ වගේ භාවිත විස්තර කරනවා. එතකොට මෙතනදී කන්ටෙන්ට් තමයි පරිගණකයේ තුල භාවිත වෙන කේත ක්‍රම. ASCII සහ UNICAT කියන එක අපි කතා කරනවා. ඊළඟට පරිගණක කේතවල කේතන ක්‍රමවල අවශ්‍යතාවය කෙටින් විස්තර කරලා මෙන්න මේ ASCII සහ UNICAT අපි සසඳනවා මොනවද ඒක කම්පෙයාර් කරනවා. 2.3 describes different character representation and their usage. Now contain encoding system used in computers, ASCII and Unicode. Learning outcomes are: briefly describes the need for encoding systems in computer and explain and compares ASCII and Unicode encoding system. Right, අපි බලමු තුන්වෙනි කොටස. පරිගණකයේ ක්‍රියාකාරීත්වය උදෙසා පරිගණක මෙහෙයුම් පද්ධතියක දායකත්වය විමර්ශනය කරයි. එතකොට අපි මෙහෙයුම් පද්ධතියක් කියන්නේ මොකක්ද කියන එක අපි හඳුන්වනවා සහ ඒකේ මූලික කල්පනාවන් හඳුනා ගන්නවා. ඒකම විෂය අන්තර්ගතයි. ඉගෙනුම් ඵලවලදී පරිගණකයේ තුල මෙහෙයුම් පද්ධතිය භාවිතය කෙටියෙන් පැහැදිලි කරනවා. මෙහෙයුම් පද්ධති කාර්යයන් මොනවද සහ මෙහෙයුම් පද්ධතිය මගින් ලබා දෙන අතුරු මොහොනත් වර්ග දෙකක් අපි ගන්නවා. CLI GUI කියන එක. ඒ කියන්නේ විධාන රේඛා අතුරු මොහොනත CLI සහ චිත්‍ර පරිශීලක අතුරු මොහොනත GUI කියන එක අපි එතනදී හඳුනා ගන්නවා. Now competency 3
investigate the contributions of OS to the functioning of computer. Now here is the content: Introduction to Operating System and Basic Functions of an OS. Learning outcomes are briefly describes the use of OS in PCs, list the basic functions of an OS, distinguishes CLI and GUI. Right. අපි බලමු 3.2 මෙහෙයුම් පද්ධතිවල කාර්යයන් භාවිත කරයි. මේකේ අපි කතා කරනවා ගොනු හා ගොනු බහලුම් කළමනාකරණය. ඉතින් අපි දන්නවා නිර්මාණය, නම් කිරීම, මැකීම, නම් වෙනස් කිරීම, කොපි කිරීම, රිටර්න් කිරීම වගේ දේවල්. ඒතර ගොනු නාම හා දිගු පාලන මඩුල්, කන්ට්‍රෝල් පැනල් දෙක සකස් කරන්නේ කොහොමද? උපස්ථ, අක්ෂර, දින වේලාව, භාෂාව, මූසිකය සකස් කිරීම, වැඩසටහන් එකතු කිරීම, ඉවත් කිරීම, පරිශීලක ගිණුම්, ඔන්න ඔය කන්ට්‍රෝල් පැනල් එක ඇතුළත තමයි අපි ඒව කරන්නේ. ඊළඟට මෙහෙයුම් පද්ධතියට අයත් මෙවලම් වලදී කැරක්ටර් මැප් එක අනුලක්ෂණ සිටීම, ඊළඟට කතා කරනවා තැටි ප්‍රතිඛණ්ඩනය, තැටි පරීක්ෂා කිරීම හා තැටි පිරිසිදු කිරීම. ඔන්න ඔය විදිහට. ඒකෙදි අපි විෂය අන්තර්ගතයට ගත්තොත් එහෙම කියනවා සුදුසු නමක් සහිතව ගොනු සහ ගොනු බහලුම් නිර්මාණය කරයි. දැන් මේකෙදි සිංහල තියෙන හින්දා දරුවන්ට මේ වචන අහනකොට පොඩි අමුතු ගතියක් දැනෙයි. නමුත් විභාගයේදී සිංහල මීඩියම් කරනවා නම් දරුවා දැනගන්න ඕනේ සිංහල මීඩියම් වලින් මොකක්ද දෙන ටර්ම් එක. ඒතර ඉංග්‍රීසි වලදී අපි ඉංග්‍රීසි වලදීත් ඒක කියනවා. සමහර වෙලාවට පේපර් එකේ තියෙනවා සිංහල and ඉංග්‍රීසි ටර්ම් එක. එහෙම හදිසියේ නැති වුණොත් අපි දැනගන්න ඕනේ සිංහල ටර්ම් එක මොකක්ද කියන එක ඒකේ. ගොනු වල දිගු අණු ගොනු වර්ග වෙනකොට හඳුනාගනි. පවතින ගොනු හා ගොනු පහළොම් සඳහා පහත මෙහෙයුම් ආදර්ශන කරයි. මොනවද නම් වෙනස් කරනවා, කොපි කිරීම, රිටර්න් කිරීම, මැකීම, ඔය වගේ ඒවා. ඊළඟට කන්ට්‍රෝල් පැනල් සෙටින්ග්ස් එකේදී අපි දන්නවා ඒකෙදි අපිට අවශ්‍ය විදිහට අපි ඒක සකස් කරගන්නවා. අදාළ කාර්ය ඉටු කිරීම සඳහා මෙහෙයුම් පද්ධතිය අයත් මෙවලම් කිහිපයක් සුදුසු පරිදි යොදා ගන්නවා. right. ඔන්න දැන් ඉංග්‍රීසි වලින් කියනකොට ඔය කට්ටියට මේක ඔළුවට යයි. සිංහලෙන් words අපි ටිකක් ඒක අපිට ඒක අන්පයා නිසා. 3.2 Users function of operating systems. Now contain managing folders and files, creating, naming, renaming, deleting, copying and removing file names and extensions, making changes in setting panel, backup, fonts, mouse setting, date and time, regional and language settings, add remove program, user accounts. Tools in OS are character map, disk defragmentation, check disk cleanup. Now learning contents are creates folders and files with proper name, identifies the file types by their extensions, demonstrates the following operations for the existing files and folders: rename, copy and move, delete, adjust the settings in setting panel when necessary, identifies and uses the appropriate system tools for relevant tasks. right. අපි බලමු 4 වෙනි එක. නිපුණතාවයේ 4 කියන්නේ 4 වෙනි පාඩම. එදිනෙදා කාර්යයන් සඳහා වදන් සැකසුම් මෘදුකාංගය භාවිත කරයි. ඒකට ඒකෙදිත් අපි දන්නවා මෘදුකාංගය හඳුන්වනවා, ලක්ෂණ කතා කරනවා. ඒකෙදි GUI එක කියන්නේ චිත්‍රක පරිශීලක අතර මොකක්ද ගැන කතා කරනවා. එතනදී මෙන්න මේ වචන ටික අපි පාවිච්චි කරනවා. title bar, formatting tools, editing tools, page setup tools, design tools, scroll bar, view tools, table tools, editing area, insertion points and cursor, status bar. ඒතර ඔය වගේ සිංහල වචන ටිකත් මතක තියාගන්න ඕනේ. ඊළඟට නව ලේඛනයක් නිර්මාණය කිරීමේදී අපි කොහොමද පිටුව වින්‍යාස කිරීම, කියන්නේ අර කොහොමද අපි ඒක ෆෝමැට් කරන්නේ කියන එක අපි මෙතනදී ඉගෙන ගන්නවා. නව ලේඛනයක් ඇතුළු ලියනය කරන්න, ඊට පස්සේ ඒකට ෆෝමැටින් දානවා, හෙඩර් ෆූටර් ඒවා ටික ඉගෙන ගන්නවා. ලේඛනයක් සකස් කිරීම, සංස්කරණය කිරීම. එතකොට ඒකදී අපි දන්නවා සෙවීම හා විස්ථාපනය, ව්‍යාකරණ, අක්ෂර වින්‍යාසය, කපා දැමීම, කොපි කිරීම, ඇලවීම ඔය වගේ දේවල් කරනවා. ඊළඟට ලේඛනයක් මත විවිධ වස්තු ඇතුළත් කරනවා. පින්තූර, ප්‍රස්ථාර, හැඩතල, පසුරු සිත්තම් කියන්නේ ක්ලිප් ආර්ට්, වදන් සිත්තම් කියන්නේ වර්ඩ් ආර්ට්, and පාට කියන්නේ
ඒවා ටෙක්ස්ට් පුටු ආදිය. ඊළඟට සමීකරණ සලකුණු සම්බන්ධක බිඳුම් සහ දිනේ වේලාව ඇතුළත් කරනවා. කෙටි මාන්නේ අතුරු දැන් අපි මේවට ගන්නවා open new save select all cut copy and paste undo redo and print. ඒ වගේ දේවල් අපි shortcut keys වලින් කොහොමද කරන්නේ කියන එක ඉක්මනින් ඒ කියන්නේ keyboard එක use කරලා අපි කොහොමද ඒක කරන්නේ කියන එක එතනදී අවබෝධයක් ලබා දෙනවා. වගු නිර්මාණය කිරීම හා හැඩසව් කිරීම වගු අදුරත් කිරීමේ ක්‍රම ඒ කියන්නේ අපි මූසිකය ආධාරයෙන් කොහොමද කරන්නේ කියන එක කියා දෙනවා. ඊළඟට පේජ් හා තීර ඇතුළත් කිරීම මැකීම ඒ කියන්නේ මර්ජන් ස්ප්ලිට් කියන එක කරනවා. ටේබල් බෝඩර්ස් ටේබල් ස්ටයිල්ස් ඒ වගේ දේවල්. ඡේද හැඩසව් ගැන්වීම කියුවහම අපි දන්නවා පැරග්‍රාෆ් එකකදී කොහොමද ෆෝමැටින් කරන්නේ. ලේඛනයක් විවිධ ආකාර වලින් සුරැකීම කියන්නේ සේව් කරන විදිය. ලේඛනයක් මුද්‍රණය කිරීම. ඒතර පූර්වදර්ශනය කියන්නේ ප්‍රීවියු එක කොහොමද බලන්නේ? මුද්‍රණය කිරීමේ වින්‍යාසය, මුද්‍රකයේ ගුණ සහ මුද්‍රණය ඒ වගේ දේවල් බලනවා. අපි ඒ ටික බලමු කොහොමද මේ කන්ටෙන්ට් එකේ තියෙන්නේ කියලා. වදන් සකසමු මෘදුකාංගයේ කෙටියෙන් පැහැදිලි කරනවා. ඊළඟට වදන් සකසමු මෘදුකාංග ලක්ෂණ සාකච්ඡා කරනවා. චිත්‍රක පරිශීලක අතරමුහුණතේ සංරචක ලයිස්තුගත කරනවා. නව ලේඛනයක් කොහොමද නිර්මාණය කරන්නේ? නිවැරදිව පාඨ යොදා ගන්න ආකාරය, ඡේද හැඩසව් කරනවා, ව්‍යාකරණ අක්ෂර ඔන්න ඔය වගේ දේවල් අපි word processing එකේදී කියන්නේ fourth lesson එකේදී කරනවා. Uses the word processing software in day-to-day activities. Content: Introduction to word processing software, features of word processing software, GUI components in word processing software. Now here are the features: title bar, formatting tools and editing tool, page setup tools, view tools, designing tools, scroll bar, editing area, insertion point, cursor, status bar. Next one, creating a new document. Page layout and page borders, headers, footer and page numbers. Text, typing text, formatting text. Next one, editing a document. Find and replace, grammar and spell checker, cut, copy, paste. Next one, inserting objects and usage of relevant editing tools, pictures, chart, shapes, clip art, word art, text box, etc. Next one, inserting equations, symbols, links, breaks, date and time. Next one, shortcut keys: open, new, save, select all, cut, copy, paste, undo, redo and print. Next one, creating and formatting tables. Methods of creating a table: select and draw and column with mouse, insert table, draw table. Insert and delete row and columns, merge and split cell, change row and height, column width, table border and style. Finally, formatting paragraph, saving document in different formats: printing document, print preview, print setup, print properties and final print option. Now here is the 4.1 content. Right. අපි ඊළඟට බලමු 4.2 සරල ගණිත ගැටළු විසඳුම් සඳහා පැතුරුම්පත්. ඒතර අපි එක දන්නවා පැතුරුම්පත් කියපුවාම මොකද්ද මේකට කියන්නේ? ස්ප්‍රෙඩ්ෂීට් කියන එක. පැතුරුම්පත් මෘදුකාංගයේ හැඳින්වීම සහ මෘදුකාංග චිත්‍රක හඳුන්වන වැඩපොත, වැඩපත, ඒක අපි වාචන දෙකක් එක පේලි, තීරු, කෝෂ, සූත්‍ර තීරුව, මූසිකයේ දර්ශකයේ පෙනුම අනුව ක්‍රියාකාරීත්වය ළඟ වැඩපතක එහා මෙහා යාම, කෝෂයක ඇතුළත් කළ හැකි දත්ත ප්‍රරූප අපි කියන data types කියලා, text numbers formula. ඊට පස්සේ හැඩසව් කෝෂ කොහොමද කෝෂ හැඩසව් ගැන්වීම, සංඛ්‍යා එක්කෙල්ල කිරීම, අක්ෂර. ඒතර පේලි හා තීරු ඇතුළත් කරනවා, පේලි තීරු කෝෂ මකා දානවා, ඊට පස්සේ මේවා නැවත නම් කරනවා, දත් ඇතුළු කරනවා, මකා දමනවා, ඒ වගේ දේවල් කරනවා. මේකෙදි තියෙනවා cut copy paste කියන paste special කියනවා ටික අපි හඳුනා ගන්නවා. ඊට පස්සේ සරල ගණිත කර්මයක් යොදා ගන්නවා.
ඒ කියන්නේ මෙතන තියෙනවා එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, බෙදීම. ඒක යොදාගෙන කොහොමද ඝාතකත්ව යොදාගන්නේ. ඊට පස්සේ සාපේක්ෂ හා නිරපේක්ෂ කෝෂ හඳුනා ගන්නවා. අභ්‍යන්තරව සකසා ඇති ශ්‍රිත sum, average, mean, max, count and rank. ඕවා අපි හඳුනා ගන්න. ප්‍රස්ථාර වර්ග තියෙනවා. ප්‍රස්ථාර නිවරන් තියෙනවා. දත්ත ෆිල්ටර් කරගන්නවා, පෙරා ගැනීම, ඊට පස්සේ දත්ත තේරීම කියනවා. වැඩපතක් මුද්‍රණය කිරීම අපි ඊටක බලනවා. ඊට පස්සේ පූර්වදර්ශනීය ප්‍රීවිව් එක ගන්නවා, මුද්‍රණය කරනවා. ඊළඟට අපි බලමු මේකෙදී introduction to spreadsheet software, GUI spreadsheet software, workbook, worksheet, වැඩපොත සහ වැඩපත කිව්වේ මේක. workbook and worksheet, columns and row, cell formula bar, function and cell pointer based on in appearance, moving around the worksheet, types of data entries in a cell, text, number and formula, formatting cells, inserting row and columns, deleting cells, rows and columns, worksheet, rename, insert, delete, name and spelling cell ranges, copying and moving, simple calculation, arithmetic operations with basic operators, calculation using cell references and operators. Now here is the relative cell references and absolute cell references. Inbuilt functions sum, average, max, mean, count and rank. Types of charts, column, bar, line and pie. Chart tools, design, layout, format, data filtering, data sorting, finally print a worksheet. Right. ඒක තමයි 4.2 කියන කොටසේ තිබ්බේ. 4.3 කියන එකේදී අපි කතා කරනවා ඉදිරිපත් කිරීමක් සම්බන්ධව. මේකෙදී ඉලෙක්ට්‍රොනික සමාර්පණය කියන එක තමයි කතා කරන්නේ. සමාර්පණයක ලක්ෂණ, ඊළඟට ඒක භාවිත වෙන ආකාරය, ස්ලයිඩ්ස් කොහොමද ඒවා තේරුම් කරගන්නේ, ඊට පස්සේ කොහොමද මේ පාට ඇතුළත් කරගන්නේ වගේ දේවල් අපි සජීවීකරණය යොදාගෙන කොහොමද අපි සමාර්පණයක් යොදාගන්නේ කියන එක තමයි මෙතනදී කතා කරන්නේ. Introduction to electronic presentation, attributes and effective presentation, features of presentation software, usage of presentation software. The slides layout, background, insert කරන්නේ කොහොමද, shortcut keys and specific to the presentation, and saving presentation with different format, printing and presentation with different options. Right. ඒක තමයි 4.3 එකේදී අපි කතා කරන්නේ සමර්පණ කියන්නේ presentation ගැන. 4.4 තියෙනවා දත්ත සමුදාය. කියන්නේ අපි මෙතනදී කතා කරනවා access ගැන. database එකක් ගැන. දත්ත සමුදාය හඳුන්වනවා. ඒකට හස්තමය සහ ඉලෙක්ට්‍රොනික දත්ත වර්ගයන් සසඳනවා. දත්ත සමුදාය කළමනාකරන පද්ධති මුද්‍රකාංග හඳුනා ගන්නවා. සම්බන්ධක දත්ත සහ එතනදී අපි කතා කරන objects and table, ඊට පස්සේ query, form, report වගේ දේවල් කතා කරනවා. ශේෂ්ත්‍ර නාම, field type කතා කරනවා. ප්‍රාථමික යතුර හා ආගන්තුක යතුර, දත්ත රූප, ප්‍රරූප, කොටස් ටික අපි කතා කරලා ශේෂ්ත්‍ර සහ ලක්ෂණ, පිළිමසුම් නිර්මාණය කිරීම, ළඟට පොලිකි තේරීම කියන රෙකෝඩ්ස් ගැන කතා කරනකොට මොනවාද ෆෝම් විසාඩ් සහ රිපෝර්ට් විසාඩ් ගැන අපි කතා කරනවා. ඒතකොට මෙතනදී introduction to database. ඒතකොට database එකක් අපි introduction එකක් දෙනවා. comparison of manual database and automated database. ඒ කියන්නේ හස්තමය සහ automation කියන සංක්‍රීය කියන එක තමයි කියන්නේ. Introduction to database software, objects of DBMS software, table, query and form, report. That's the field names, primary key and foreign key, data types, text, number, date and time, currency, yes or no, yes and no. That's the field properties, field size and format, designing queries, filter fields and filter reports, sort report, form wizard and report wizard.
ඊළඟට අපි කතා කරනවා චිත්‍රක මෘදුකාංග භාවිත කර නිශ්චල චිත්‍රක නිර්මාණය කිරීම. එතකොට අපි මෙතනදී චිත්‍රක ප්‍රරූප කොහොමද අපි ඒකගේ ටයිප්ස් කතා කරනවා raster and vector එක. ඊළඟට මේකේ පික්සල් ගැන කතා කරනවා විභේදනය, resolution, ප්‍රමාණය, වර්ණය, ඊට පස්සේ වගේ තියෙන ෆයිල් එක්ස්ටෙන්ෂන් කොහොම ආකෘතිය ගැන කතා කරනවා JPEG ද PNG GIF BMP වගේ දේවල්. ඊළඟට රූපයක ධාරිතාවය හා සම්පීඩනය. ඒතර කොහොමද ඒක කරන්නේ? චිත්‍රක චිත්‍රක මෘදුකාංග මූලික නියම ගැන කතා කරනවා. ඊළඟට ස්තර ලේයර්ස් සහ පාට හැසිරවීම කතා කරනවා. ඒකෙදි types of graphics, raster and vector, properties of digital image, pixel resolution, size and color, graphic file formats are their features, PNG, JPEG, GIF, BMP and etc. Image capacity and comparisons, lossy format and lossless format. අපි ඒක සිංහලෙන් කතා කරනවා හානිමත් ආකෘති හා හානිමත් නොවන ආකෘති කියන එක. Basic operations of a graphic software: open, save and edit, importing images, sizing and transformation, selections, cut, crop, replace, working with layers and working with text. Right, ඔය ටික අපි කතා කරනවා 5 එකේදී. 5.1 ශ්‍රව්‍ය අන්තර්ගත පටිගත කිරීම. ඒතකොට මේකෙදී අපි MP3 wave AU කියන ෆයිල් ෆෝමැට් ටික කතා කරනවා. 5.2 එකේදී recording audio content, editing, edit and relevant segment from original content, audio file formats, MP3, wave, AU, etc. Right, 5.3 පහයි තුනේදී වීඩියෝ සංස්කරණ මෘදුකාංග භාවිත කර වීඩියෝ සංස්කරණයක් කරනවා. අපි ඒතර වීඩියෝ මෙහෙයවීම, නැවත සකස් කිරීම, ඒතර MP4, AVI, WMV වගේ ෆයිල් ෆෝමැට් එකක් කොහොමද ඒක කරන්නේ කියලා අපි කතා කරනවා. Manipulating and rearranging video file formats, MP4, AVI, WMV, etc. Next one, 6. අන්තර්ජාලයේ නිර්මිත ගවේෂණය කරයි. ඒතර අපි දන්නවා පරිගණක ජාල සංවේදනය සම්පත් බෙදා ගැනීම, ජාල ප්‍රරූප තියෙනවා, පුද්ගල ප්‍රදේශ ජාල, ස්ථානීය ජාල, පුරුල් ප්‍රදේශ ජාල, ඊට පස්සේ ජාලයක සංවේදන උපක්‍රම අපි දන්නවා. දැන් මොඩමය මං හසුරු කියන්නේ මොකක්ද? මාර්ගකාරකයේ ජාල අතුරුමුණක් කාඩ්පත, රහන් රහිත ප්‍රවේශය, ජංගම සංවේදනය, GPRS, GSM වගේ දේවල්. ඊළඟට සම්බන්ධක ප්‍රරූප, නියම සහ නියම නොවන, රහන් සහිත හා රහන් රහිත ජාල. ඊළඟට ක්ලයන්ට් සර්වර් මොඩල් එකේ තියෙන ග්‍රාහක සේවාදායක ආකෘතිය, සම ජාල තියෙන peer to peer, දෙමුහුන් කියන්නේ හයිබ්‍රිඩ් එක, වලාකුළු පරිගණක, cloud computing. Expose the architecture and purpose of computer network, data communication, sharing resources, network types, PAN, personal area network, LAN, local area network, WAN, wide area network. Communication devices of a network: modem, router, network interface card, switch, wireless base station, mobile communication and GPRS, GSM, etc. Connectivity types: guided and unguided media, wireless and wireless network, client server model, peer to peer and hybrid. ඊට තමයි 6.1 එකට කතා කරන්නේ. 6.2 එකේදී අදාළ තොරතුරු ප්‍රවේශ කර ගැනීම සඳහා අන්තර්ජාල සේවා භාවිත කරනවා. එතකොට ඒකදී අපි දන්නවා වෙබ් ලිපියුම URL එක. ඊට පස්සේ යන්ත්‍රයක් අපි කොහොමද වෙබ් සොයාගන්නේ,
www කියන්නේ මොකද්ද? තොරතුරු බෙදා ගැනීම හා ඉලෙක්ට්‍රොනික ගනුදෙනු. ඊතැපැල් සමාජ මාධ්‍ය ජාල, ඊළඟට සාර්ව ද්‍රව්‍ය අන්තර්ජාලය වගේ දේවල් අපි කතා කරනවා. 6.2 එකේ uses the internet services to access relevant information. Uniform Resource Locator URL. URI Uniform Resource Identifier. Web browsers and search engines. Internet services mean www. Email, social media, cloud computing, cloud-based services. Next one, Internet of Things, IoT. Definition, characteristic, need, applications, enabling technologies. Right. අපි බලමු 7 වෙනි එක පිට සහ අන්තර්ගත සංවිධානය කිරීමට සැකසීම හා වෙබ් අඩවි සංයුතිය ගවේෂණය කරයි. එතන මේකදී වෙබ් අඩවි අන්තර්ගතයේ මුල් පිටුව, සම්බන්ධක පිටුව, වෙබ් පිටුවක දැනුම් ඒකක, අන්තර්ගත සංවිධාන වගේ දේවල් අපි කතා කරනවා. Contents of a website, home page, link page, building blocks of a web page, text, graphic, audio, video, animation, hyperlink, and organization of contents. Right. It was a 7 වෙබ් පිටුවක පරිශීලක අවශ්‍යතා විශ්ලේෂණය කරන්නේ කොහොමද? වෙබ් අඩවියක අරමුණු අර්ථ දැක්වීම හා සංදර්ශනය විය යුතු අන්තර්ගතය. Analyzes user requirements for web pages. Defining the objectives of a website, contents to be displayed. Right. 7.3 වෙබ් පිටු නිර්මාණය කිරීමට HTML භාවිත කරයි. එතකොට අධිපාඨ ලකුණු කිරීමේ භාෂාව කියන අපි එකට HTML tags ගැන කතා කරනවා. ඒ සම්බන්ධව අපි කතා කරනවා, විවරණය කරනවා, ලයිස්ටික් කොහොමද සකස් කරන්නේ, බහුමාධ්‍ය වස්තු, ඒ කියන්නේ චිත්‍රක, ශ්‍රව්‍ය, දෘශ්‍ය කොහොමද අපි එකට අතුරක් කරන්නේ කියලා කතා කරනවා. Uses HTML to create web pages. Introduction to hyperlink markup language. Basic HTML tags of a web page. Now here are the basic tags of the HTML. Next one, adding comments, lists, and multimedia objects, image, audio, and video. ඊට පස්සේ 7.4 වෙබ් පිටු නිර්මාණය සම්පාදක මෙවලම් භාවිත කරයි. ඒකට අපි සම්පාදක මෙවලමක් විදිහට අපි කියන එකට introduction to web authoring tools කියලා. ඊළඟට 8.1 ජාතික සංවාදන උදෙසා තොරතුරු හා සංනිවේදන තාක්ෂණයේ දායකත්වය අපි කොහොමද කියලා බලමු. ඒකදී අපි කතා කරනවා තොරතුරු හා සංනිවේදන තාක්ෂණයේ යෙදී අපි කොහොමද මේවට යොදාගෙන තියෙන්නේ, මොන දේවල් වලටද යොදාගෙන තියෙන්නේ, අධ්‍යාපනයේ තියෙන සෞඛ්‍ය, කෘෂිකර්මයේ, ව්‍යාපාර කටයුතු, රාජ්‍ය පාලනය වගේ දේවල්. Explain the contribution of ICT towards national development. Application of ICT. Now here are the examples: education, health, agriculture, e-business, and e-governance. 8.2 තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ශේෂිතව තමාට ගැළපෙන වෘත්තීය අවස්ථා සහ මාර්ග අන්වීක්ෂණය කරයි. එතකොට එතනදී අපි බලනවා තොරතුරු තාක්ෂණ වෘත්තියට අදාළ රැකියාව මොනවද තියෙන්නේ කියලා. මම ඒක ඉංග්‍රීසියෙන් කියන්න සිංහලෙන් කියනකට වඩා six ICT career opportunities and path to suit one's life. ඒක බලන්න මෙතන තියෙනවා මොනවද මේ ICT professions කියලා. Software engineer, software quality assurance engineer, business analyst, IT project manager, graphic designer, software architecture, quality assurance leader, technical leader, network administrator, database administrator, computer application assistant, and IT manager. Now here are the so many IT professionals in the field now. Right. ඊළඟට 8.3 කියන එකේදී අපි කතා කරනවා අදාළ වාද විෂයන් පිළිබඳ අවබෝධයෙන් යුතුව
තොරතුරු හා සංනිවේදන තාක්ෂය සුරක්ෂිතව භාවිත කරනවාද කියන එක. සාර ධර්ම හා නෛතික වාද විෂයන්. ඔබ දන්නවා සයිබර් ක්‍රයිම්ස් ගැන හිම. එතකොට ඊළඟට ඒවට අපි කොහොමද මොනවද තියෙන දේවල් කියලා කතා කරනවා. සයිබර් ස්ටේකින්, ඊළඟට සමාජ මාධ්‍ය භාවිතී සාර ධර්ම, ආරක්ෂාව, ඊට පස්සේ අන්තර්ජාල භාවිතයේදී පූර්ව ආරක්ෂණ, සෞඛ්‍ය හා රැකවරණය වගේ දේවල් කතා කරනවා. ඒතර මෙතනදී අපි කියනවා makes use of ICT with awareness of relevant issues, ethical and legal issues. For cyber crimes, privacy, piracy, SLC, ERT, authorized access, cyber staking, ethical and legal issues in social media and security. Last one, precautions in using internet and health and safety. එතකොට සාමාන්‍ය තොරතුරු තාක්ෂණයේදී අපි ඔය සම්බන්ධව දැනගෙන ඉන්න ඕනේ මේ විභාගයට මුහුණ දෙන්න. මම හිතන්නේ දරුවන්ට මම පොඩි ඉඟියක් දෙන්නම්. ඔබ ළඟ දැනටමත් 10 සහ 11 ICT පොත් තියෙනවා නම් ඒක හොඳට පරිශීලනය කරන්න. ඒක සමානවම දේවල් තමයි අහන්නේ. එතකොට ඒකෙදි තියෙන learning contents අපිට තොරතුරු ගොඩක් වැදගත් වෙනවා මේ විෂය හදාරගෙන යනකොට. හොඳයි, මම හිතනවා ඔබට යම්කිසි අවබෝධයක් ලැබෙන්න ඇති මේ සම්බන්ධව. ඔබ විභාගයට සාර්ථකව මුහුණ දෙන්න. මේ කොටස් හොයාගෙන ඔබට පුළුවන් නැවත වතාවක් ඒ අවශ්‍ය කරන පොතපත ආශ්‍රයෙන් හෝ ඉන්ටර්නෙට් මාර්ගයෙන් අවශ්‍ය කරන කොටස් හොයාගෙන සූදානම් වෙන්න. ඔබට සුබ දවසක්.